YouTube channel එකට අනිවාර්යයෙන්ම ඕන දෙයක් තමයි මෙන්න මේ thumbnail කියන්නේ. ඇත්තටම මේ thumbnail එකක් කියන්නේ මොකක්ද? thumbnail හදන්නේ කොහොමද? මේ වීඩියෝ එක ඒක ගැන. එවිතරක් නෙමේ අපි කියලා දෙනවා දැක්ක ගමන් ටච් කරන්න හිතන thumbnail හදන්නේ කොහොමද කියලා. එහෙනම් අපි ඉක්මනින්ම ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා මේ ඔක්කොම දැනගන්න වීඩියෝ එකට යමු. Okay. අපි බලමු මේ thumbnail එකක් කියන්නේ මොකක්ද කියලා. ඔයා YouTube එකේ ඉහළ පහළ යද්දි දැකලා ඇති මෙන්න මේ විදිහට වීඩියෝ වල තියෙන ෆොටෝ එකක් වගේ එකක්. මෙන්න මේක තමයි thumbnail කියන්නේ. මෙන්න මේ thumbnail එකෙන් තමයි වීඩියෝ එකේ තියෙන දේ පිළිබඳව ප්‍රේක්ෂකයාට කලින්ම කියලා දෙන්නේ. කොටින්ම කිව්වොත් වීඩියෝ එක ගැන සාරාංශයක් තමයි මෙන්න මේ thumbnail එක කියන්නේ. ඉතින් ඔයා YouTube channel එකක් කරද්දි ඔයාගේ වීඩියෝ වලටත් ඔයාට thumbnail දාන්න සිද්ධ වෙනවා. ඉතින් අද බලමු මං කොහොමද මගේ වීඩියෝ වලට thumbnail හදන්නේ කියලා. මම කරපු හැටි මෙහි. ඉතින් ඒකට මං කරන්නේ Play Store එක ඕපන් කරගෙන සිංහල ෆොටෝ එඩිටර් කියලා සර්ච් කරපුවාම මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නවා. මම මේ ඇප් එක දැනටම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන හින්දා මම මෙන්න මෙතනින් මේ ඇප් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ලෝඩ් වෙනවා. මේ ඇප් එකේ හැම දෙයක්ම සිංහලෙන් තියෙන හින්දා මේකෙන් වැඩ කරන්න ගොඩක් ලේසි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ඡායාරූපය මත සිංහල ටයිප් කිරීම කියන එක ටච් කරන එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් ලෝඩ් වෙනවා. එතනින් ඔයා තෝරන්න විනිවිද පසුබිමක ඡායාරූපය සකස් කරන්න කියන එක. Nice. මෙන්න මෙතනින් පුළුවන් ඔයාට සයිස් එකක් තෝරලා දෙන්න. මම මේ තියෙන සයිස් එකම තෝරගෙන මෙතන පහළ තියෙන create new blank image කියන එක ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ එතන අකුරු එකතු කරන්න කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාට එනවා ෆොන්ට් එක තෝරන්න. මෙතනින් ඔයා තෝරන්න සිංහල ෆොන්ට් එහෙම නැත්නම් ඉංග්‍රීසි ෆොන්ට් ඕන එකක් තෝරන්න පුළුවන්. මම සිංහල ෆොන්ට් තෝරලා පල්ලෙහාට ගිහිල්ලා කැමති ෆොන්ට් එකක් මෙන්න මෙතනින් තෝරගන්නවා. හරි. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා අකුරු ටික ටයිප් කරගන්න එක. නකලබන් ඔය අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් එකත් මෙන්න මෙහෙම ඕල් විදියට ප්‍රෙස් කරන්න. නැද්ද අම්මපා? මේ මුදල් ගෙව ප්‍රචාරය කරන ලත දෙන්නේවකි. ඉතින් මාත් මෙන්න මේ විදියට අකුරු ටික ටයිප් කරගෙන ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා tools කියලා ටැබ් එකක්. මේකට ගියාට පස්සේ ඔයාට පුළුවන් අකුරු වලට පාට දාගන්න. මෙන්න මේ වගේ ගොඩක් දේවල් මෙතනින් කරගන්න පුළුවන්. මෙතන සිංහලෙන් තියෙන හින්දා ඔයාට ලේසි වෙයි. ඉතින් මං thumbnail එකට ගැලපෙන්න මෙන්න මෙතනින් ගිහිල්ලා අකුරු වලට සෙවනැල්ලක් ඇඩ් කරගන්නවා. මං ඉතින් මේ විදිහටම thumbnail එකට ඕන කරන හැම වචනයක්ම ටයිප් කරගෙන මෙන්න මේ විදිහට හදාගත්තා. හරි. ඊට පස්සේ කරන්න තියෙන්නේ කලින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තා වගේ ඔයා Play Store එකට ගිහිල්ලා මෙන්න මේ Pixel Lab කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. Pixel Lab ඇප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙන මේ කොළ පාට පසුබිම thumbnail එකට වඩා විශාලයි කියලා. ඉතින් ඔයා කරන්න ඕනේ මෙන්න මේකේ සයිස් එක වෙනස් කරගන්න එක. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ තිත් තුන ටච් කරන එක. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් දෙන්න image size කියන එක. හරි. මෙතන ඔයාට තියෙනවා width එකයි height එකයි ටයිප් කරන්න. ඉතින් thumbnail එකට අදාළ width එක වෙන්නේ 1920 කියන එක. ඊට පස්සේ height එක වෙනුවට ඔයා ටයිප් කරගන්න 1080. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඕකේ කරන්න. ඔයාට බලා ගන්න පුළුවන් අර කොළ පාට පසුබිම thumbnail එකේ size එකට හැදිලා තියෙනවා. ඔයාට මෙන්න මේ කොළ පාට පසුබිමේ මැද new text කියලා එකක් පේනව නේද? ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඒක delete කරගන්න. මම දැන් හදන්නේ මේ කොළ පාට පසුබිම වෙනුවට මගේ thumbnail එකට අදාළ පසුබිම ගන්න. මම කලින් download කරගත් එකක් තියෙනවා. ඒක මෙන්න මේ විදිහට මම පල්ලෙහාට ගිහිල්ලා open කරගන්නවා.
ඒක කරගන්න ඔයාට තියෙන්නේ මෙන්න මේ මම රතු පාටින් මාක් කරලා තියෙන තැන ටච් කරන්න. ඊට පස්සේ උඩින් මෙන්න මේ වගේ එකක් ලෝඩ් වෙනවා. එතෙන් ඔයා තෝරන්න ඕනේ from gallery කියන එක. ඊට පස්සේ ඔයාට තියෙන්නේ අදාළ බෑග්ග්‍රවුන්ඩ් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. මගේ බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන්නේ ගැලරි වල හින්දා මම මෙන්න මෙතන ඉරි තුන ටච් කරලා පල්ලෙහෙන් තෝරනවා ගැලරි කියන එක. ඊට පස්සේ ඔයාට පුළුවන් ගැලරි එකේ තියෙන මෙන්න මේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකට ගන්න. හරි එහෙනම් බෑග්ග්‍රවුන්ඩ් එකේ වැඩේ හරි. දැන් තියෙන්නේ මේකට උඩින් තවත් ෆොටෝ දාන්න. YouTube channel එකක් කරන කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරලා නවත්තලා ඉන්න කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න ආස කෙනෙක්ද? මේ කවුරුනත් ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඔය හැමෝම වෙනුවෙන් අපි සූදානම් නොමිලේ පාඨමාලාවක් ආරම්භ කරන්න. පාඩ කරන්න තියෙන ඔයාගේ නම, ඒ වගේම වයස මෙන්න මේ නම්බරයට WhatsApp message එකක් දාන්න. ඉතින් ඒක ලේයර්ස් එකක් විදිහට දාන හින්දා ඒක ඕපන් කරන්නේ වෙනස් විදිහට. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පල්ලෙහැ තියෙන. එන්න මේක ටච් කරන්න. ඊට පස්සේ කලින් විදිහටම උඩින් මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. එතනින් ඔයා දෙන්න ඕනේ import කියන එක. මෙන්න මෙතෙන්ද ගිහිල්ලා පුළුවන් ඔයාට මේ බෑග්ග්‍රවුන්ඩ් එකට ඉහළින් එන්න ඕනේ ඒවා. අකුරු ඒ වගේම ඡායාරූප වගේ ඒවා ලබා දෙන්න. ඉතින් මේ විදිහටම කලින් විදිහටම මං ගැලරියට ගිහිල්ලා මේකට ඕන කරන ඡායාරූපය මෙන්න මේ විදිහට ක්‍රොප් කරලා ගන්නවා. මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන පල්ලෙහැ තියෙන මේ හරි ලකුණ ක්ලික් කරලා මේ ෆොටෝ එකත් බෑග්ග්‍රවුන්ඩ් එකට ඉහළින් ලබා ගන්න. හරි දැන් මං කරන්නේ මේ තම්නේල් එකට අවශ්‍ය වචන ටික මේ ඡායාරූපේ සිලෙක්ට් කරගත්ත විදිහටම සිලෙක්ට් කරගන්නවා. මම මේ වචන සිලෙක්ට් කරගද්දී වෙනත් කොටස් විදිහට තමයි සිලෙක්ට් කරගන්නේ. එතකොට අපිට පුළුවන් එක වචන පේලි එක සයිස් වලට හදාගන්න. හරි මම මෙන්න මේ විදිහට තම්නේල් එකට අවශ්‍ය වචන ටික එකපාරටම සිලෙක්ට් කරගෙන ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට කැමති විදිහට සයිස් එක උනත් ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙන්න මෙහෙම හදද්දි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මම තම්නේල් එක හදාගෙන ඉවරයි. දැන් යන්නේ මම මේක සේව් කරන්න. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ ඉහළ තියෙන මෙන්න මේක ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක ප්‍රොජෙක්ට් එකක් විදිහට සේව් කරන්න. ඔයා ප්‍රොජෙක්ට් එකක් විදිහට සේව් කරොත් මේකේ වෙනස්කම් ඉදිරියේදී ඔයාලට කරගන්න පුළුවන්. මං ඒ විදිහට සේව් කරගන්නවා. ඒ වගේම මේක ඉමේජ් එකක් විදිහට ගන්න ඕන හින්දා මෙන්න මෙතනින් ඉමේජ් විදිහටත් මං සේව් කරගන්නවා. හරි මං ප්‍රොජෙක්ට් එකක් විදිහට සේව් කරද්දි මෙන්න මේ විදිහට මේකට නමක් දාගන්නවා. ඔන්න ඒ වැඩේත් හරි. දැන් මං කරන්නේ මේක ඉමේජ් එකක් විදිහට සේව් කරගන්නවා. ඔයාට ඉමේජ් එකක් විදිහට මෙන්න මේ විදිහට සේව් කරගෙන ගැලරියට ගිහලා බලන්න මෙන්න තම්නේල් එක. තම්නේල් ගැන පියවරෙන් පියවර ඉගෙනගෙන අපි දැන් ඇවිල්ලා ඉන්නේ අවසාන සහ වැදගත්ම පියවරට. ඉතින් පොඩි වෙනසකටත් එක්ක පොඩි ඩාන්ස් එකක් දාලාම මේ වැදගත් පියවර බලන්න අපි ඉක්මනින්ම යමු. ඔයා කොච්චර ලස්සන්ට තම්නේල් හැදුවත් වැඩන්නේ. ඔයාගේ තම්නේල් එකෙන් වීඩියෝ එකේ අන්තර්ගතය ගැන ප්‍රේක්ෂකයට අදහසක් ලබා දෙන්නේ නැත්තම් වීඩියෝ එකේ අන්තර්ගතය පිළිබඳව ප්‍රේක්ෂකයට දැනුම් දෙන්න කියලා වචන ගොඩක් යොදන එක නම් එච්චර හොඳ වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් වචන කිහිපයකින් මේ අන්තර්ගතය පිළිබඳව ගොඩක් දේවල් ප්‍රේක්ෂකයට කියන්න. ඊට අමතරව ඔයාට පුළුවන් ඡායාරූපවලින් පමණක් වීඩියෝ එකේ අන්තර්ගතය ගැන ප්‍රේක්ෂකයට දැනුම් දෙන්න. බලන්නකෝ මේ තම්නේල් එකේ එකදු වචනයක්වත් දකින්න ලැබෙන්නේ නැහැ. නමුත් වීඩියෝ එකේ අන්තර්ගතය පිළිබඳව ප්‍රේක්ෂකයට මනා අවබෝධයක් ලබා දෙන්න මෙන්න මේ කන්ටෙන්ට් ක්‍රියේටර්ට හැකියාව ලැබිලා තියෙනවා. තම්නේල් හදද්දී තවත් වැදගත්ම දෙයක් තමයි ඔයා යොදා ගන්න වර්ණ. ඉතින් ඔයා කරන කැටගරි අනුව මේකට යොදා ගන්න වර්ණ වෙනස් වෙනවා. ඔයාට පුළුවන් YouTube එකේ ඔයා කරන කැටගරියට අදාළ අනෙක් YouTubersලා යොදා ගන්න වර්ණ පිළිබඳව අධ්‍යයනය කරන්න. ඊට අමතරව thumbnail වලට වැඩිපුර යොදා ගන්න වර්ණ තියෙනවා. ඉතින් ඔයත් ඒ වර්ණ තෝරගෙන ඔයාගේ thumbnail වලට යොදා ගන්න. එතකොට පුළුවන් වැඩිපුර views ගන්න. ඉතින් මං අද ඔයාට කිව්ව මෙන්න මේ දේවල් ඔයත් කරොත් ඔයාට පුළුවන් ඔයාගේ channel එකේ CTR එක එහෙම නැත්නම් click to rate එක වැඩි කරගන්න.
CTR එක වැඩි කරගන්න කියලා තම්නේල් එකට බොරු දේවල් නම් දාන්න එපා. ඒකෙන් වෙන්නේ ඔයාගේ ඉන්න ඕඩියන්ස් එකත් නැති වෙන එක. ඉතින් මං අද මේ කියලා දුන්න විදියට ඔයා තම්නේල් ක්‍රියේට් කරන්න පුරුදු වෙන්න. ඔයා තම්නේල් කිහිපයක් මේ විදියට නිර්මාණය කරද්දී ඔයාට මෙන්න මේකේ තියෙන පැටර්න් එක අහු වෙනවා. එහෙනම් අදට මම වීඩියෝ එක සමාප්ත කරනවා. ඒ වීඩියෝ එක නම් ඉවරයි තමයි. මෙන්න මෙතනින් පුළුවන් අපේ පරණ වීඩියෝ බලන්න. උඩින් පුළුවන් අපේ ප්ලේලිස්ට් වලට යන්න. මෙන්න මෙතන පල්ලෙහා තියෙනවා අපි අලුතින්ම අප්ලෝඩ් කරපු වීඩියෝ එක. ඒකත් බලන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න.